শুভ দাবা সাপ অবধি এমোটা না ক্লাসে বাডাঙ্গা মাতৃকাওয়ালি আগার প্রতি প্রতি শতক গিয়ে হারে అలాగే మీ ఎగ్జామ్ ఎక్కడ అనివార్యం అయితే పేపర్ ఎక్కడ మీ ప్రతిశత ఆశ్రయం అడుగుతారమే గణం దిక్కో తుమాక్కేను అరే అనివార్యం గట్లు వాక్కేను అనివార్యం ఇక్కన అనివార్యమేనో బహుత దూరట హేమావృద్ధకం వాగే గణం దిక్కట వడ వాటి ప్రమాణయా కవిల తీను ఏకని సాపతే మీ ప్రతి శతకీన పాఠం అక్కడ అతిశయం వాటిను అలాగే మద ఉపలక్తికి మమ్మ సాకాత్యాకరానికి ప్రతి శత పాఠం ఇది మీ బహుగ్య విభాగ ప్రశ్న వలాపు గణంటిగా ఒకటి హేతు అయితే ఒక రోగులను తీరుగా అనుకులో ప్రతి శత వలి మొనవాగే మట్టము కింద ఎట్లు అప్పటి ఎన్ని అరే తేని సాగుతి మాతృకావలి ఆగాను ప్రతి శతకి ప్రతిశత వల్ల మౌలికమదే ప్రతిశత యాత్రము భాగ్యాఖ్యం అరే ప్రతిశత యాఖ్యలకైనా సీఎట ప్రమాణం ఉదాహరణ సీఎట విస్సక్యాన్ని ఉన్న ప్రతిశతయ సీఎట పన సీఎట హెత్త ఉదాహరణ యాక్కి అపిత్ ఇక పంతియక దరు గణితే విషయ సమ ప్రమాణయ సీఎట హెటైకిలకి ఉత్ ఇక హొంద పెత్తమై తీయని సీఎట పన హట వడ వెడి సీఎట హెటకిల కేన హొంద మట్టం కరే సీఎట విశ్వక్న ఏక అడు మట్టం కరే ఏకేన అప్పటి అంశి అదహస ప్రతిశతయాకి ఇదిపత్ కరహమ ఏ అదహస ఏకేన ఏ పిలివంద అప్పటి అవబోధయాక గనపులో నా ఉదాహరణ యాక్కి ఇది అపీతు కోవిడ్ కాలే మతకద్దనే ఒకరు ఉంటారు న్యూస్ వల గియా కోవిడ్ వెలదిచ్చ రోగికి సీఎట అణువక్ సీఎట అణువక్ రోహాల్ వలి నివస్కరాలు ఇల్లు గిలారి తర్వాత అప్పుడు అధాసక్ గణకులు ఆ సీఎట అణువ సుగాతన హరిలన ఏక హొంద ప్రవణత వ్యాఖ్యలు అధాసక్ గణకులు మరి ఏక ప్రతిశత ఏక తీన వాటి నాకం ఉంది అప్పుడు ఏక సంఖ్యా విధిట కివ్వన కపీతము దహాట దాస్ తులసి విశ్వం సమీప వేళ విద్రగ్యా కివ్వన అప్పుడే అధాసక్తులు ఒకటే అన్నే హరి నమ్మ ప్రతిశత యాక్ విధిట కివ్వ సరే సీఎట అణువ సువవేళ నివసన గ్యాము అప్పుడే అధాస తగ్గాలు ఉండదు కానీ అలాగే మా పీతు వద్ద ఔసస్ పిల్ల సామాన్య పొదు పరీక్షనే పేపర్ కి దరువు సీఎట అసువ సమత్నం అన్న తగ్గాలు అప్పుడు అధాస కింద వెడి హొంద అయితే సమత్ ప్రతిశత హొంద అయితే ఎక్కడ తమ్మా ఎత్తు అప్పుడు ప్రతిశత కీనిక వాటి ప్రతిశత అక్కి అని సీఎట ప్రమాణ ప్రతిశత అక్కిల కానీ సీఎట ప్రమాణ అది ఉదాహరణ ఒకళ్ళు హితాను మేమ ఒకరి పంక్తియక అరే పంక్తియక లమాయిను హెటదే అరే ఒకరి పంక్తియక లమాయిను హెటదే అరే మే లమాయిన్ గేనుకుతే సమత్ ప్రమాణే దొదా అరే ఎదవ సమత్తెచ్చ ప్రమాణే దొదా సమత్తెచ్చ ప్రమాణే దొలా అపెన్ గాను సమత్ ప్రతిశతే వచ్చరదు అరే మేకదా మూలికమదే ప్రతిశత అరే ములు లమాయి ప్రమాణే హెటై ఏ హెటెన్ దోళహ సమత్తుదే ఏనా అప్పుడు ప్రతిశత యాక్టిడ లియాన్ పురువా మేలిమ హెటెన్ దోళహ సమత్ హరి హెటెన్ దోళహ సమత్ ఏక అనుకుతే భాగ యాక్టిడ అప్పుడు లియాన్ పురువా హెటెన్ దోళహ సమత్ ఇక ప్రతిశత యాక్కరణ నాకు దేవుళ్ళు అనివార్యం మేక సిఎన్ గుణకరణ ఏమతమే ప్రతిశత గాన్య హరి హెటెన్ దోళహ సమత్ ఏనా మేలి వ్యక్తి సమత్ ప్రతిశతే సమత్ ప్రమాణయ భాగ్యాక్రియల ఏక సిరేన్ గుణకర అపిటేనో సమత్ ప్రమాణయ ఏక సమత్ ప్రతిశత మేకకి అనే సమత్ ప్రతిశత మే బిందు ఒకట మే బిందు ఒక పండుకుందా హయట పుత్తే దొలహ కెప్పినో దేకాయ్ ఒకది హేతువ దొలహ హయం పెతువ దేకలిస దేవరాక్ దహాయ విస్సా అని అప్పటికి అనుకున్నాం సీఎట విస్స ఏ పంక్తి దగ్గు ఒక విషయకట సమర్థలా దీ మరి సీఎట విస్స సమర్థ ఎదో మేకే మా పిట అదాసార్థ అనుకున్నాం అనుకుంటే సీఎట విస్స సమర్థనం సీఎట అసూవ అసమర్థ్య మరి
මේ කිම අදහස් තමයි පුතේ 80% කියනන් අසමත් කියන්නේ. හරි 80% අසමත් කියන්නේ. ඒක තමයි ප්‍රතිශතවල මූලිකම සිද්ධිය පුතේ. හරි ප්‍රතිශතයක් කියන්නේ ඔයගොල්ලෝ තේරුම් ගන්න යම් කිසි 100% ප්‍රමාණයක් පුතේ. හරි 100% කොච්චරක්ද කියන. දැන් ළමයි 100ක් ගත්තොත් 80% අසමත් කියන එක තමයි මේකේ අදහස්. ළමයි 100ක් ගත්තොත් 20ක් සමත් කියන අදහස තමයි මේක තේරුම්. හරි. එතන ප්‍රතිශතයක් කියන්නේ අනිවාර්යෙන් භාගයක් එතන තියෙන මතක තියාගන්න භාගයක් එතන. හරි. හරි පොඩි සටහනක් දාගමු. දැන් නිකන් අහගෙන ඉන්න එපා අනිවාර්යෙන් කොලයක් හරි පොතක් හරි අරගෙන ඔගොල්ලෝ වැඩ ටික ලියා ගන්න පුළුවන් පොතක් සෙට් කර ගන්න පුතේ. හරි. අපි දිගට ක්ලාස් එක කරන නිසා වමනාවෙන් වැඩේ කරමු පුතේ. මම මේ බේසික් ටික කියලා සංකීර්ණ ගණන් වලට යනවා. හරි. තියෙනවා පොඩ්ඩක් මේක සටහනක් දාගෙන අපි වැඩේ කරමු. මේක පොඩි නෝට් එකක් දාගන්න. හරි මොන හරි ප්‍රශ්න තියෙනම් හරි මේ අපි කොහොමලෝ අනිවාර්යෙන් මාත් එක්ක කතා කරමු කියන්න. තේරෙන්නේ නැති දැනක් තිබ්බොත් අනිවාර්යෙන් කියන්න පුතේ. හරි. පොඩි සටහනක් දාගන්න. සයිට් මම හිතුවා ලියා ගන්න ඇති කියලා ඔයගොල්ලෝ. ඒ තමයි ප්‍රතිශතයක මූලිකම සිද්ධිය පුතේ භාගයක් ප්‍රතිශතයක් බවට පත් කරන එක. හරි. අපිට 100 න් තමයි ගුණ කරන්න තියෙන්නේ. ඊළඟට අනිවාර්යයෙන්ම වැදගත්ම සිද්ධියක් තමයි මම මේ කියලා දෙන්න යන්නේ. ඔයගොල්ලෝ හිතන්න පුතේ එක මාසෙක එක පළවෙනි මාසයේ කියලා අපි හිතමු. මොන හන්ද තේරුම් ගන්න පළවෙනි මාසයේ යම් කිසි විෂයකට ගත්ත ලකුණ තමයි කියන්නේ පුතේ 32 කියලා. හරි. යම් කිසි විෂයකට ගත්ත ලකුණු ප්‍රමාණය තමයි පුතේ 32. ඊළඟ මාසයේදී එයා ගන්නපු ලකුණු ප්‍රමාණය තමයි 52. එතකොට ඔයගොල්ලෝ හිතන්න පුතේ මම හොඳට අහගන්න පළවෙනි මාසයේ ගත්ත ලකුණට වඩා දෙවෙනි මාසයේ ගත්ත ලකුණු වැඩි වෙලා තියෙනවා. එතකොට විභාගෙදි අපෙන් අහනවා ලකුණු වැඩි වීමේ ප්‍රතිශතය කොච්චරද? හරි. එතකොට මෙතන දත්ත දෙකක් සම්බන්ධ වෙලා තියෙනවා. හරි. ලකුණු වැඩි වීමේ ප්‍රතිශතය අන හොඳට අහගන්න ලකුණු වැඩි වීමේ ප්‍රතිශතය ඒක හොයන්න තියෙනවා. දැන් මුල් මාසේ ලකුණු 32යි දෙවෙනි මාසේ ලකුණු 52යි ඒ කියන්නේ පැහැදිලිවම ලකුණු වල වැඩි වීමක් තියෙනවා. එහෙනම් අපි මුලින්ම හොයාගන්න ඕන ලකුණු වල වැඩි වීම. හරි ලකුණු වල වැඩි වීම තමයි අපි මුලින්ම හොයාගන්න ඕන. ඒක අපිට හොයන්න පුළුවන් පුතේ 52 න් 32ක් අඩු කරලා. ලකුණු වල වැඩිවීම 20. එහෙනම් වැඩිවීමේ ප්‍රතිශතය වැඩිවීමේ ප්‍රතිශතය අන්න භාගයක් අපිට අවශ්‍ය වෙනවා. වැඩිවීමේ ප්‍රතිශතය ගණන් කරන්නේ වැඩිවීම ලියනකොට. හරි ලකුණු වල වැඩිවීම 20යි පළවෙනි මාසේ ආගත්ත ලකුණු 32යි. ප්‍රතිශතයක් ඕන නිසා 100 න් ගුණක. මේ කතාව තේරුම් නැති කවුරු හරි මේ කරපු වැඩේ තේරුම් නැත්තම් මට කියන්න. මේක තේරුම් නැත්තම් ඉස්සරහ ගණන් හදාගන්න බැරි වෙනවා. හරි. ලකුණු වැඩි වීමේ ප්‍රතිශතය. ලකුණු වැඩි වීම වාගත්ත පුතේ අපි 20යි කියලා. ඉතින් වැඩි වීම තමයි මෙතෙන්ට අපි ඉස්සෙල්ලා කියන්නේ. හරි. වැඩි වීම තමයි උඩට කියන්නේ. ඊළඟට මෙතෙන්ට 52 නෙමෙයි පුතේ. එයා මුලින් ගත්ත ලකුණ, ඒ කියන්නේ පළවෙනි පාසේ ගත්ත ලකුණු 32 න් වෙනවා. හරි. ඒක ಗುಣ කරන සම. හතරෙන් බෙදලා පුතේ මේක
तीसरे का हाथ रेप देखो आपको के आटा है इस हाथ रेप देखो पाए हाँ था वो थोड़ा आपके जान को हाथ रे सी या हाथ रेप देखो मिस पाए ओ हरे मैं गाना वेंडर को जाए के बदले में किला क्या है हरे मैं क्या हाथ रेप खत्म दे रहा है उन होते रहा है काय කියලා දෙන්න මේක තාම තේරුම් නැතිවක් පුතේ වැඩේ අමාරු කරන්න හරි මෙන්න මේක තමයි මම මුලින් ඉඳලා තේරුම් ගන්න පළවෙනි මාස්ටර් එකට ලකුණු කරන ස්ටික් එක දැන් මේ මයික් එක ඔෆ් කරගන්න ඉමාලි මයික් එක ඔෆ් කරගන්න ඉමාලි පළවෙනි මාසයේ ගත්ත ලකුණු ප්‍රමාණය 32යි දෙවෙනි මාසයේ ගත්ත ලකුණු ප්‍රමාණය 52යි හොඳට අහගන්න. එතකොට ලකුණු වල පැහැදිලි වැඩිවීමක් තියෙනවා පුතේ. හරි. එතකොට විභාගෙදී අපි නහුවත් ලකුණු වල වැඩිවීමේ ප්‍රතිශතය. හරි. ලකුණු වල වැඩිවීමේ ප්‍රතිශතය අහුවෙන්නේ. ඔයාල ඉස්සෙල්ලා හොයාගන්න ඕන වැඩිවීම කොච්චරද? දැන් ලකුණු වල වැඩිවීම 52 32 කර කරන්න. එතකොට අපි දෙනවා 20යි කියලා ලකුණු වල වැඩිවීම तो वैडी वी में प्रतिशत है गाने की बुते वैडी वी में उगटा लिया ला बाग ये आटा लिया ने बुते खालीन मास से दत्ता लापू अरे किस ये तो बोल रहा प्रतिशत है आपकी साफ बुते मेरे गुना करा हूँ ना सी ये तो तमाई कर ये तो मेरे सुबह करा चुकी हूँ वो लोग पटलवा गए ने पा इस देखा है इस साय आपने सुबह करा ना प्लांट के उड़ाईया टाइ एक कमा संख्या बेटा नहीं बोलने उड़ाया टाइ क्या बेटा नहीं දෙක හතරෙන් බෙදුවම අටයි. එහෙනම් 20ත් හතරෙන් බෙදන්න එපා. එතකොට පහ. එතකොට ආයෙ පුතේ මේ 100යි 8යි දත්තම 8 හතරෙන් බෙදුවම 2යි 100 හතරෙන් බෙදුවම 25යි. හරි. භාගයේ උඩයට අපිට එකම සංඛ්‍යාවෙන් බෙදන්න පුළුවන්. මයික් එක අපි මියුට් කරමු මේ කාගේද මේ සද්ද? देखेंगे ලකුණු වල වැඩිවීමේ ප්‍රතිශතය 100ට 62.5 කර ලකුණු වල වැඩිවීමේ ප්‍රතිශතය 100ට 62.5 කර ඔයගොල්ලෝ තේරුම් ගන්න ක්‍රමේ වැඩිවීම තමයි අපි බෙදුවේ. තව උදාහරණයක් කොහොම මහගන්න පුතේ තේරුම් නැති කට්ටිය. එතකොට මේක තේරෙයි. හරි තව උදාහරණ. හොඳට අහන්න. එක්කෙනෙක්ගේ ආදායම කාගේ හරි පුජ්‍යලයේ ආදායම තමයි මම ලිව්වේ පුතේ. පළවෙනි මාසේ ආගේ ආදායම 32000යි. දෙවෙනි මාසේ ආදායම 18000යි. දැන් මට කියන්න පුතේ ආදායම වැඩි වෙලා අඩු වෙලාද? හරි. ආදායම වැඩි වෙලා අඩු වෙලාද? ආදායම පළවෙනි මාසේ 32000යි දෙවෙනි මාසේ 18000යි. ඔව් ආදායම අඩු වෙලා තියෙනවා. එතන විභාගයේදී අපෙන් අහුවත් පුතේ අහන්නේ ආදායම අඩුවීමේ ප්‍රතිශතය. හරි. විභාගයේදී අපෙන් අහුවත් අහන්නේ මොකද්ද ආදායම අඩුවීමේ ප්‍රතිශතය. එහෙනම් අපි මුලින්ම හොයන්න පුළුවන් වෙන්න ඕනේ මොකද්ද? එහෙනම් ආදායම අඩුවීමේ ප්‍රතිශතය නම් පුතේ අපි මුලින්ම හොයන්න ඕනේ මොකද්ද? දැන් මෙකෙනෙක් කියන්න ගන්නවා. හරි. මුලින්ම හොයන්න ඕනේ මොකද්ද? හරි ආදායම අඩු වීමේ ප්‍රතිශතය වහනම් පුතේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලම හොයන්න ඕන අඩු උනේ කොච්චරද කියලා අඩු වීම හරි අඩු වීම 32000 18000ක් අඩු කරන්න ඕන
හරි එතකොට එනවා 14000ක්. ඒක තමයි පුතේ ආදායම අඩුවීම. හරි එහෙනම් අඩුවීමේ ප්‍රතිශතය ගනිද්දී අපි ඔන්න හොඳට තේරුම් ගන්න අඩුවීමේ ප්‍රතිශතය ගනිද්දී පුතේ. හරි අඩුවීමේ ප්‍රතිශතය ගනිද්දී අඩුවීම උඩට ලියන්න ඕන 14000 උඩට ලියලා මෙතන මතක තියාගන්න මුල් මාසයේ තිබිච්ච ගාන තමයි මෙතෙන්ට දාන්න ඕන. හරි අඩුවීම තමයි මේ. හරි අඩුවීම මේ ගාන නම් මේ 20 කියලා කියන්නේ වැඩි දෙයක්. හරි අඩුවීම උඩට ලියුවා 14000 කලින් මාසේ ආදායම 32000යි. ඒක ගුණ කරන උත්තේ 100 ප්‍රතිශතයක් ඕන නිසා මේ බිංදු තුනට මේ බිංදු තුන කැපෙනවා 32යි 100යි 4න් බෙදන්න පුළුවන් පුතේ. ආයි 14යි 8යි අපිට බෙදන්න පුළුවන් දෙකෙන්. එතකොට 7 වාරයක් 25 බෙදීම 7. 7 වාරයක් 25 බෙදීම 7. 7 වරක් 5 35යි 3ක් ඉතුරුයි. 7 වරක් 2 14යි 3යි 17යි 175 බෙදීම 7. 17ට 4 4යි 15ට 4 3යි 30ට 4 100ට 43.7යි. ඒක තමයි පුතේ ආදායම අඩුවීමේ ප්‍රතිශතය. හරි මම ගණන් දෙක දෙපැත්තම කරේ පුතේ. මේකේ අඩුවීමේ ප්‍රතිශතයක් තියෙන්නේ, මේකේ වැඩිවීමේ ප්‍රතිශතයක් තියෙන්නේ. එතකොට ඔයගොල්ලෝ සමස්ත කතාව තේරෙනවා පුතේ. වැඩි අඩුවීමේ ප්‍රතිශතයක් නම් ඒක ගන්න වෙන්නේ අපිට අඩුවීම බෙදන්න ඕන මුල් මාසෙ ගත්ත එක. වැඩිවීමේ ලකුණු වැඩිවීමේ ප්‍රතිශතය නම් පුතේ ලකුණු වැඩිවීම බෙදන්න ඕන මුල් මාසයේ ගත්ත ලකුණු. එතකොට අපිට පුතේ ප්‍රතිශත දෙක ගන්න පුළුවන්. මේ කතන්දර දෙක තාමත් තේරුම් නැති කවුරු හරි ඉන්නවා නම් මට කියන්න. හරි මම ආයි කියලා දෙන්න. හරි ඒ අතරතුරේ පුතේ මේක සටහනක් දාගන්න තේරිච්ච කට්ටිය. හරි තේරිච්ච කට්ටිය මේක දෙපැත්තේ සටහනක් දාගන්න පුතේ. තේරුම් නැති කට්ටිය තේරුම් නැති තැන මට කියන්න මම කියන්න. කලබලයක් නෑ අපි ඉඳලා තේරුම් ගන්න වැඩේ කරමු. ඔස හැම එකම මුල් මාසයේ කෙවමද ගන්න ඕන අනිවාර්යෙන් පුතේ එහෙම තමයි. අන්න ඒක තේරුම් ගන්න. හරි අඩුවීමක් හෝ වැඩිවීමක ප්‍රතිශතයක් ගැන කිව්වොත් මුලින් තිබිච්ච අගේ තමයි බෙදන්නේ. අන්න හා ඒක තේරුම් ගන්න. මුලින් තිබු අගේ තමයි බෙදන්නේ. මොකද හේතුව අඩුවීමක් හෝ වැඩිවීමක් වෙන්නේ පුතේ මුල් අගයට සාපේක්ෂව. හරි මුලින් තිබිච්ච අගයට සාපේක්ෂව තමයි අඩුවීමක් හෝ වැඩිවීමක් වෙන්නේ. ඒක නිසා අනිවාර්යෙන් අපි බෙදන්නවා පුතේ මුලින් තිබිච්ච අගේ. දැන් ගිහලි ඉවරද පුතේ මකන්නද? හරි තා වෙලා වුණා නම් මට අක්ගල මැසේජ් එකක් දාන්න නැත්නම් මකන්න හදන්න. හරි අක්ගල කේ කඩේ ලියාගත්තද?
හරි එහෙනම් අපි ඊළඟ ගානට යමු කියුට් එකේ මම ඔයගොල්ලන්ට කියුට් එකක් දාලා තිබුණේ පුතේ ගෲප් එකකට නැත්නම් අර පේමන්ට් කරපු කට්ටියට මම වෙනම දැම්මා හරි ගෲප් එකකට පොදුවේ දාලා ඇති හරි ගොඩක් ක්ලාන්තේ ගණන් හදාදී මේ කියුට් එක ඔයගොල්ලෝ ප්‍රින්ට් අවුට් එකක් තියාගන්න මොකද හේතුව ළඟ ගාන තියෙනකොට ගාන කරාට පොඩි පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් හරි සාබ ඊළඟ ගානට යමු පාරකට කියුට් එකේ ට් එක නැති කට්ටිය දැන් බලන්න උඩම ගාන කරන්න නැතුවරෙන් පුතේ එහෙම දෙක පාර ප්‍රතිශත එපා වෙන නිසා අපි ටිකක් ක්‍රමක්‍රමයෙන් ටිකක් පිළිවෙලට වැඩේ කරමු හරි බල කරන්න පුතේ 2018 හරි 2018 11 වෙනි ප්‍රශ්නේ 2018 13 වෙනි ප්‍රශ්නය හරි එක්තරා ග්‍රන්ථයක ලයිස්තුගත මිල රුපියල් 900යි ගාන පුතේ හොඳට කියව ගන්න එක සරයා හරි ඊට පස්සේ මම කියලා දෙන්න කරන්න පුළුවන් කට්ටිය පොඩි උත්සාහයක් දරලා කක්කාර උත්තරේ මට ගන්න අනිවාර්යෙන්ම කරන්න උත්සාහයක් දරන්න පුතේ හරි ක්‍යුට් එක ප්‍රින්ට් කරගන්න නැති කට්ටිය දැනට ඕපන් බලලා වැඩේ කරන්න අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ පස්සේ හරි පුතේ ක්‍යුට් එක ප්‍රින්ට් කරගෙන ආයසරයක් විතර ටික හදලා එතකොට ටිකක් අපිට වැඩේ තේරුම් ගන්න පුළුවන් සාමාන්‍ය පොදු පරීක්ෂණයේ අසමත් වෙච්ච දරුවෝ ඉන්නවනම් මට පොඩි මෙසේජ් එකක් දාන්න පුතේ ඔය අතුරු තුනේ එන කලින් වර ලියලා අසමත් වෙච්ච දරුවෝ හරි අපි ගාන හදමු පුතේ මෙයා ගන්න මේක තමයි කතන්දරේ හරි එකක මිල රුපියල් 900යි පුතේ ග්‍රන්ථයක මිල හරි මිල රුපියල් 900යි එකක මිල රුපියල් 900යි අනේ හොඳට අහගන්න ඒ වගේ පොත් තියනවලු පුතේ 1000 හරි ඒකනේ පිටපත් 1000ක් කියලා කියන්නේ ඒ වගේ ග්‍රන්ථ 1000ක් තියෙනවා ඊට පස්සේ අපිට කියනවා අවස්ථා තුනක් තියෙනවා හරි 150ක වට්ටමක් දීලා 160ක් පොත් වලින් විකුණනවා. ඒක තමයි කතන්දරේ ඔන්න තේරුම් ගන්න දෙන්නේ. 150ක වට්ටමක් දෙනවා. ඒ වගේම පොත් වලින් 160ක් විකුණනවා. දෙවනි එක රුපියල් 900යි. 900ටම විකුණන්නේ නැහැ. හරි 900ටම විකුණන්නේ නැහැ.
සියයට තිහක වට්ටමක් දෙනවා. ඒ කියන්නේ අපි සියයට තිහක් අඩු කරනවායි කියන එක තමයි ඒක අදහස. හරි. සියයට තිහක වට්ටමක් දෙනවා. ඒ වගේ පොත් සියයට විස්සක් විකුණනවා. ඉතිරි වන පොත් ටිකට ලයිස්තුගත මිල කියලා කියන්නේ රුපියල් 900ටම විකුණනවා. හරි. සියයට 60ක් සියයට 50ක ඩිස්කවුන්ට් එකකින් සියයට 20ක් සියයට 30ක ඩිස්කවුන්ට් එකකින් ඉතුරු ප්‍රමාණය වලට හිතන්න පුළුවන් පුතේ. සියයට 60යි සියයට 20යි සියයට 80ක් විකුණන්නේ පුතේ මෙන්න මේ ක්‍රම දෙකට. සියයට 80ක්ම විකුණන්නේ මේ ක්‍රම දෙකට. එහෙනම් මේකට අදාළ වෙන්නේ සියයට 20ක්. මගේ කියපු කතාව තේරුණාද නැහැ පුතේ වන්ද? හරි. සියයට 60ක් සියයට 50ක ඩිස්කවුන්ට් එකකින් සියයට 20ක් සියයට 30ක ඩිස්කවුන්ට් එකකින් 60යි 20යි 80යි. එතකොට පුතේ ඉතුරු වෙන තවත් 100ට 20ක් විතරයි. ඒ 100ට 20 ලයිස්තුගත මිලටම තමයි තිබුණා. හරි. අපි මේ අවස්ථා තුනේදීම ගත්ත ආදායම වෙන වෙනම හොයාගමු. හරි. මෙන්න පළවෙනි අවස්ථාවේ ගත්ත ආදායම හොයන ක්‍රමය. 100ට 50ක වට්ටමක් දෙන්න පුතේ මිලෙන්නේ. එහෙනම් මිල රුපියල් 900යි 900ෙන් 100ට 60ක sorry 100ට 50ක වට්ටමක් දෙන්න. හරි. 100ට 50ක වට්ටමක් දෙන්න. එතකොට මේක තමයි වට්ටම. 900 ගුණ කිරීම 100ට 50. හරි. 900 ගුණ කිරීම 100ට 50. ඉතින් අපි බලමු සුළු කරලා. 9වරක් බිංදුව බිංදුවයි 9වරක් 5 45. ඒ කියන්නේ පුතේ රුපියල් 450ක වට්ටමක් දෙනවා. කොතක මිල රුපියල් 900යි රුපියල් 450කට තමයි විකුණන්නේ. 150ක වට්ටමක් කියන්නේ ඒකයි දැන්. හරි. 150ක වට්ටමක් වෙනවා. හැබැයි පොත් ඔක්කොම 450ට විකුණන්නේ නැහැ. පොත් කොච්චරක් විකුණන්නේ? පොත් වලින් 160යි මෙහෙම විකුණන්නේ. එහෙනම් මේකට තව කතාවක් එකතු කරන්න වෙනවා. පොත් ඔක්කොම 1000යි කියන්නේ මුතේ. 1000ෙන් 160ක් තමයි මෙහෙම විකුණන්නේ. පොත් 1000ෙන් 160ක් තමයි මේ ක්‍රමයට විකුණන්නේ. එකක් සුළු කරමු. පොත් 600ක් පුතේ රුපියල් 450 ගන්න තමයි විකුණන්නේ. දැන් කතාව තේරුණා. හරි. පොත් 450 sorry රුපියල් 450 ගන්න පොත් 600ක් විකුණනවා. එහෙනම් ආදායම ලියන්න පුළුවන් පුතේ 450 ගුණ කිරීම 600. ඒක තමයි ආදායම. ඒක තමයි මේ පළවෙනි ආකාරයේ ආදායම. දැන් තේරුම් නැති කට්ටිය අහගෙන ඉන්න මෙන්න දෙවනි ආකාරයේ ආදායම මම කියලා දෙන්නේ. දෙවනි එකට අදාළ ආදායම කියලා දෙන්නේ. දැන් කියනවා පුතේ 100ට 30ක වට්ටමක් දෙනවා. 100ට 30ක වට්ටමක්. වට්ටමක් දෙන්න ඕන මිලෙන්නේ පුතේ. මිල රුපියල් 900යි. 900ෙන් 100ට 30ක්. 900ෙන් 100ට 30ක්. අන්න රුපියල් 270ක වට්ටමක් දෙනවලු පුතේ. ඒ කියන්නේ පුතේ එක පොතක මිල රුපියල් 900යි. හැබැයි 270ක වට්ටමක් දෙනවා. ඒ කියන්නේ එයා විකුණන්නේ 900ෙන් 270ක් අඩු කරලා. මේක තේරුම් ගන්න පුතේ වට්ටම කියලා කියන්නේ එයා අඩු කරන ප්‍රමාණය. වට්ටම හොයාගත්ත 270 කියලා. එතකොට මේ දෙන වට්ටමනේ කියන අඩු කරන ප්‍රමාණය. හැබැයි ග්‍රන්ථයක මිල රුපියල් 900යිනේ. ඒක 900ෙන් 270ක් අඩු කරාම පුතේ 630ක් වෙනවා. හරි. එහෙනම් 630 ගන්න තමයි යාමුතු. අන්න හොඳට තේරුම් ගන්න. දැන් වැඩේ තේරෙනවා. හරි. මෙතෙන් තැනකම් අපහැදිලි කවුරු හරි ඉන්නවනම් මට අත් ගාලා කියන්න. හරි. මෙතෙන් තැනකම් අපහැදිලි කවුරු හරි ඉන්නවනම් මට අත් ගාලා කියන්න. කයි කතා කරලා වැඩේ කරමු පුතේ. මොකද හේතුව මේ අවසාන අවස්ථාවෙන් ගොඩක් මෙතන ඉන්න දරුවෝගේ නැහැතරම් පේමන්ට් කරපු අය ගොඩක් හිටියත් ඒ කට්ටිය ගොඩක් වෙලාවට රෙකෝඩින්ග්ස් කරන තමයි බලාගෙන ඉන්නේ. හැබැයි ගොඩක් වෙලාවට පුතේ රෙකෝඩින් එකට වඩා ඔබල පුළුවන් නම් ක්ලාස් එක තියෙන වෙලාවෙ එන්න. ඇත්තටම හරි. ඒත් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බත් ඒවලින් මම අහලා වැඩේ ගොඩ දාගන්න ලේසි නිසා.
ඔන්න දැන් කතාව තේරුම් ගන්නකෝ 270 වට්ටම 970ක් අඩු වුණාම එයා විකුණන්නේ පොතක් රුපියල් 630ට පොත් ඔක්කොම නෙමෙයි පුතේ පොත් වලින් කොච්චරක්ද 120ක් තමයි 630 ගන්න විකුණන්නේ එහෙනම් අපි බලන්න ඕන 1000 ගුණ කිරීම 120 120ක් මේ පොත් 1000න් 120යි මෙහෙම විකුණන්නේ එතකොට බිංදු දෙකට බිංදු දෙකයි කොත් 200ක් විකුණන්න පුතේ 630 ගන්න. එහෙනම් ආදායම ලියන්න පුළුවන්. හරි ආදායම ලියන්න පුළුවන්. 630 ගුණ කිරීම 200. ඒක තමයි ආදායම. දැන් ආකාර දෙකකට මම ආදායම හෙව්වොත්. හරි. ඒක ආකාර දෙකකට කියන්නේ පළවෙනි අවස්ථාවයි දෙවෙනි අවස්ථාවයි. තුන්වෙනි අවස්ථාවම ඕගොල්ලන්ට කරන්න chance එකක් දෙන්න. ඉතිරිය ලයිස්තුගත මිලටම. ඒ කියන්නේ පුතේ රුපියල් 900ටම විකුණන්නේ ඉතුරු ටික. ඉතුරු ටික කියන්නේ පොත් වලින් 120. ඒක වල තනියම හොයන්න. ඔයාලා උත්තරේ මට මෙසේජ් එකක් දාන්න පුතේ දැන්. ඒ අතරතුරේ මේකත් පොඩි සටහනක් දාගන්න. හරි. ඒ අතරතුරේ මේ දෙකත් පොඩි සටහනක් දාන්න. එතන මේ ආදායම් තුනම එකතු කරාම තමයි පුතේ උත්තරේ ගන්න පුළුවන්. හරි. දැනට මේක සටහනක් දාලා මෙන්න මේ තුන්වෙනි අවස්ථාවේ ආදායමත් මට කියන්න ගන්න. මම තුන්වෙනි අවස්ථාවේ ගත්තේ මම කරා හරි මේ ඕලොම බලන්න හරි ඉතුරු 120 කියන පුතේ පොත් 200ක් ඒ පොත් 200 රුපියල් 900 ගන්න තමයි විකුණන්නේ ප්‍රදේශීය ව 900ක් 180,000ක් අපිට එනවා ඒක තමයි ආදායම එතකොට පුතේ මේ පළවෙනි අවස්ථාවේ ආදායම මේක දෙවෙනි අවස්ථාවේ ආදායම මේක තුන්වෙනි අවස්ථාවේ ආදායම ඔය 1 2 3 ඔක්කොම අපි එකතු කරන්නේ එකතු කරද්දී පුතේ 6 වරක් 5 30යි 3ක් ඉතුරුයි 6 වරක් 4 24යි 3යි 27යි මෙතන තිබිච්ච බිංදු 3කට දාන්න ඒ විදිහට තමයි සුළු කරගන්න ඕන මෙතන
बिंदु टीका पुते आगे गया बिंदु एकाए एकाए तुम आप हिरवास्य टीका आप पहाड़ दिए ना एक कर लक्ष असूदा है पन लाख से हत्ता है राहत तुम्हें ते आ गए अनुक्रमित तेरुं गर है पन लाख से हत्ता है राहत तुम्हें ते संपूर्ण आ गए बलाल पेपर है कि उठते के उत्तर या क्या थी पन लाख से हत्ता है राहत के उत्तर या क्या थी अनुवाद है और पन लाख से हत्ता है राहत तीनों ते राहत तुम्हें पास में हाथरवे उत्तर है अनिवार्य कॉमन टेस्ट पे गए और नीला तीरे का मटा पड़ा क्यों अगर तेरे ने हर आय दान पे मैसेज के काउ तो में अभी काका बाहर कर ला वैरी करा क्या हूँ मैं खलबले आप में हम हमें ट्यूटे के इतनो गारंटी को ओवर कर ला दान ना इतनो उड़ा दम में और कॉल करा ना वेगिंग करो ते मोबाइल तेरे ने तीन सा काउ तो में हीरोन जाने मुखातुति मटा आय किया ना कॉमन टेस्ट का की पारा क्लियर न पुलवा निकला मेहमान बच्चे दें पाले वाली बार दें बुरा क्लाउड सामानी एडवांस लेवल अब एग्जाम में क्लियर में देने पारा तुना ही तो रानी बार है वारा तुना क्लियर न पुलवा हमने का नमू सामान मंदान तार में वो आरा तुना अपन का उपलिया नहीं है अरे पाले वाली बार असमत तुना हम देवनी बार कोमत बुरा क्लाउड समत्ते न पुलो है वारा तुना क्लियर न पुलवा ये ना दें पाले वाली बार आसमात ना देवरी सरा लिया ना तो फ्रेंड में कल याद नहीं बारा थी के लेकिन चुनो हर तावे लाभ होने तो लिया ना लियान वेडिका के उनके रिकॉर्डिंग ने का देनो एक बार लियान को हमारे दे हम तो पहले तो मैं कुछ लियान उत्साह है करने पर किया ना दिया हम तो तेरुंगा ना उत्साह कर हर किया ना दिया हम तो तेरुंगा ना उत्साह कर में है हर लियान पहले उन्हें के लिए काल बोलो इंडी पा आए गान लियान को हम किया ना दिया हम तो तेरुंगा ना उत्साह कर में होते यार एक गाने मांग इतना ओपन नहीं यार प्रतिशत के ना लोग को आइडिया आएगा खुल बटे आना है हमारे ये तो मैं प्रतिशत वाला मूल्य को सिद्धि हर अभी इलाके करूँ පාලස්විනි ගාන කරන්නද 2019 පාලස්විනි ගාන දෙදස් දහනමේ පුතේ පාලස්විනි ගාන මේ තියෙන පාවිච්චි කරන්න ලද්ද මෝටර් රථයක මිල කොච්චරයි කියලා දීලා තියෙනවා लाभ प्रतिशत आप तो मैं आप एक गान मिलते हैं लाभ प्रतिशत आप कहाँ है छोटा गान हम तेरे किया हुआ गान
රයිට් හොඳට ආගන්න පුතේ මම මේ ගාන කියලා දෙන්න. ඔගොල්ලෝ පොඩක් හොඳට ආගන්න පුතේ. ගාන ඉස්සෙල්ලා ඔළුවට දාගන්න නැත්තම් තේරෙන්නේ නැහැ. ගාන ඒ කියන්නේ මෝටර රථයක් හරි ගත්ත මිල 3.2 මිලියන. හරි මිලියන 3.2. ඩාට එක රෙපයා කරන්න ඒ කියන්නේ අලුත් වැඩියා කරන්න පුතේ. ලක්ෂ 8ක් කියලා දෙනවා. එයා විකුණන්නේ මිලියන 4.8කට. පැහැදිලිවම එයාට ලාභයක් තියෙනවා පුතේ. හරි පැහැදිලිවම එයාට ලාභයක් තියෙනවා. ලාභ ප්‍රතිශතයක් තමයි අහන්න. මෙන්න මේක අපිට වැදගත් වෙන්නේ ඔයාලට මතකද දැන් මම පොඩ්ඩකට කලින් ඒ කියන්නේ ප්‍රතිශත පටන් ගනිද්දිම අර වැඩිවීමේ ප්‍රතිශතය සහ අඩුවීමේ ප්‍රතිශතය කියලා ගණන් දෙකක් කරේ. අන්නේ ටයිප් වෙනකොට තමයි අපිට මේක අහගන්නේ. ලාභ ප්‍රතිශතයක් අපෙන් අහන්නේ. එහෙනම් මතක තියාගන්න ලාභ ප්‍රතිශතය. අනිවාර්යෙන් ඔයාලා හොයාගන්න ඕන පුතේ ලාභය සහ වියදම. හරි ලාභ ප්‍රතිශතයක් නම් හොයන්නේ උඩට එන්න ඕන පුතේ ලාභය. හරි තිබිච්ච ලාභය තමයි උඩට එන්නේ. යටට එන්නේ පුතේ වියදම්. ඒ කියන්නේ ඒකට ගියපු වියදම් ප්‍රතිශතයක් නිසා 100 ගුණ. අවුග තමයි සූත්‍රය සමීකරණ. හරි ලාභය බෙදීම වියදම ගුණ කිරීම 100. එතකොට එනවා පුතේ ලාභ ප්‍රතිශතය. දැන් අපි ලාභය හොයමු පුතේ. ලාභය හොයන්න පුළුවන්. ලාභය හොයන්න දැන් ඔයගොල්ලෝ තේරුම් ගන්න. මෙයාට මෝටර රථයේ මිලදී ගන්න මිලියන 3.2ක් යනවා. හදන්නත් ලක්ෂ 8ක් යනවා පුතේ. විකුණන්නේ 4.8කට. දැන් විකුණු මිලින් වියදම් වෙච්ච ටික අඩු කරොත් අපිට ලාභය හොයන්න පුළුවන්. හරි. හැබැයි මේක පොඩ්ඩක් කල්ද සරල කරගන්න ඕන පුතේ. මෙතන ලක්ෂ 8ක් තියෙන්නේ. මෙතන මිලියන 3.2ක් තියෙන්නේ. මෙතන මිලියන 4.8ක් තියෙන්නේ. එක්කෝ මේක ලක්ෂ බවට පත් කරගන්න ඕන. එහෙම නැත්නම් මේ ලක්ෂ 8 මිලියන බවට පත් කරගන්න. මිලියනයක් කියන්නේ පුතේ ලක්ෂ 10යි. හරි මිලියනයක් කියලා කියන්නේ ලක්ෂ 10යි. ලක්ෂේව 10ක් මිලියනයක් කියලා කියන්නේ. ඉතින් වඩා දේශිම ක්‍රමය තමයි පුතේ මෙතන ලක්ෂ 8ක් මිලියන බවට පත් කරගන්න. ලක්ෂ 8 මිලියන කරන්න පුළුවන් පුතේ. ලක්ෂ 10ක් බෙදන්න. 1.6කින් බෙදන්න. එතකොට ලක්ෂ 8 පුතේ මිලියන බවට පත් වෙනවා. මේ බිංදු 5ට මේ බිංදු 5ක් කැපිලා යනවා. එතකොට 8 බෙදීම 10. 8 10ෙන් බෙදුවාන් පස්සේ පුතේ නොලිව්වට තියෙන මෙතන අගට දශම තිතක් තියෙනවනේ පුතේ ඕනම සංඛ්‍යාවක. හරි 8යි දශම බිංදුව තමයි තියෙන්නේ. 10ෙන් බෙදුවොත් මේ දශම තිත එකක් මෙතෙන් පිට. එතකොට පුතේ 0.8යි කියලා එනවා. හරි අන වැඩේ ලේසි. ගත්ත මිල 3.2යි මිලියන. අලුත් අඩියා කරන මිලියන 0.8යි. විකුණලා ගන්න මිල තමයි මිලියන 4.8. දැන් ලාභය අපිට හොයාගන්න පුළුවන් පුතේ. ලාභය සමාන විකුණන්නේ 4.8කට. විකුණන්නේ 4.8කට විකුණපු මිලේ අඩු කරන්න ඕන පුතේ. යාට ගියපු මිල. හරි ඔන්න තේරුම් ගන්න. ලාභයක් ගන්න පුතේ එහෙමනේ අපි විකුණපු මිල 4.8 මිලියන. ඒකෙන් අඩු කරන්න ඕන පුතේ අපිට ගියපු වියදම. වියදම 3.2 විතරක් නෙමෙයි පුතේ 0.8 වියදම. එහෙනම් 3.2 0.8 එකතු කරන්න. මේක තමයි පුතේ ගියපු සම්පූර්ණ වියදම. 3.2 කියලා කියන්නේ ඇත්තටම මෝටර රථේ ගන්න ගියපු ගාන. 0.8 කියලා කියන්නේ පුතේ අලුත් අඩියා කරන්න ගියපු ගාන. ඒ දෙකම අපෙන් වෙච්ච වියදම්. නම් ලාභයක් ගන්න පුළුවන් විකුණපු මිලේ වියදම් වෙච්ච ප්‍රමාණය අඩු කරන්න. 3.2 0.8 ඒවා එකතු කරන්න පුතේ මේ 8.2 10 බිංදුවක් බිංදුවයි එකක් ඉතුරුයි 1.3 4. දැන් 4.8 4ක් අඩු කරන්න ඕනේ. හතරයි දශම අටෙන් 4ක් අඩු කරාම 0.8. ඒක තමයි පුතේ ලාභය බවට පත් වෙන්නේ.
මිලියන 0.8. එහෙනම් ඔන්න දැන් ප්‍රතිශතය හොයන්නේ. ඔන්න හොඳට තේරුම් ගන්න. ප්‍රතිශතය හොයන්නේ. ප්‍රතිශතය හොයන්නේ ලාභය, ඒ කියන්නේ 0.8. ලාභය 0.8යි. ලාභය බෙදන්න ඕන පුතේ වියදම. වියදම 3.2 කියලා ගත්තොත් තරදි. හරි වියදම 3.2 නෙමෙයි. වියදම මොකද්ද? මේ දෙකේම එකතු. 3.2යි 0.8 එකතු. වියදම 4. 4.0 බිංදුව ලියන්න ඕනේ 4 විතරක් තිබ්බම ඇති. හරි. බිංදුවක් ලියන්න ඕනේ 4. ලාභය 0.8යි. වියදම 4යි කියන්නේ. CN ගුණ කරන්න ඕන. දශමාට CN ගුණ කරාම 1.3 මෙතෙන්ට එනකොට පුතේ මේන් බිංදුවක් අයින් වෙනවා. හරි. ඒ කියන්නේ පුතේ 1 බිංදුවක් අයින් වෙනවා මේ දශමිත මෙතෙන්ට එනවා. එතකොට 8 වෙනවා. 8 ආයි 10 ගුණ කරාට පස්සේ 80ක් වෙනවා. අන්න ලාභ ප්‍රතිශතය පුතේ 120යි. හරි. මේක සුළු කරන විදිය තේරුම් ගන්න. දශම 8 පුතේ 1.10කින් ගුණ කරොත් දශමිතික මෙතෙන්ට යනවා. එතකොට 8යි තියෙන්නේ. 8 වරක් 10 80යි. 84න් බෙදුවට පස්සේ 20යි. නැත්නම් ලාභ ප්‍රතිශතය 120යි. හරි. කොහෙන් තේරුම් නැතිද තැනක් තියෙන පුතේ මගෙන් අහන්න. මම කියලා දෙන්න. මේක තමයි ලාභ ප්‍රතිශතය. ඔයාලට මේක ලොකු දේවල් ටිකක් ඉගෙන ගන්න පුළුවන්. හරි. බලන්න යම් කිසි එකක ලාභ ප්‍රතිශතයක් ගනිද්දී ලාභය තමයි පුතේ වියදම විදියට බෙදන්නේ. දැන් ඔයාලගේ අවුරුද්දේ පුතේ මේ හා සමාන ගණක් එන්න පුළුවන්. හරි. විනාඩියක් ටිකක් වගේ ඇතුළත කාලේ ලොකු කාලයක් නාස්ති නොකර බලන්න ගැටලුව හදා ගන්න පුළුවන්. සමහර වෙලාවට චුට්ටක් අපි මහන්සිලා වැඩ කරලා ගියොත්. හරි. මොනවායි ප්‍රශ්න තියෙනවද? දසම කරන හැටි ඔව් කියන්න බලන්න. ඔව් දෙම සෙට් එකක් දාලා තිබ්බේ එක නෑ දැන්. සයික ආය කියලා දෙන්න පුළුවන්ද? රයිට්. ආය කියන්නේ පුතේ මොකද්ද? දසම අයින් කරන හැටි කියලා දෙන්න. දසම අයින් කරන දසම අයින් කරපු විදිය. අපි අන්තිමට වෙන්නේ නැති ඔබ ලොහන නැත්තේ. මේම කතන්දරේ මුදී. හරි. දැන් මේකත් මිලියන 3.2යි. මේකත් මිලියන 4.8යි. හැබැයි මේක දීලා තියෙන ලක්ෂ 8යි. මේව ඇත්තටම ලක්ෂ 32 ලක්ෂ 48 කියලා ගත්තනම් ඒත් අවුලක් නැහැ. මම කරේ ලක්ෂ 8ක් මිලියන බවට පත් කරන්න. එතකොට මුතේ ලක්ෂ 8 බෙදන්න ඕන ලක්ෂ 10 එන්නේ. එතකොට දශම 8ක් තමයි එන්නේ මිලියන. හරි. එතකොට ඔක්කොම මිලියන වලින් තමයි තියෙන්නේ. එතකොට අපි සුළු කරන්න පහසුයි. හරි සුළු කරන්න පහසුයි. දැන් ඊට පස්සේ ලාභ ප්‍රතිශතයක් වාදි පුතේ. ලාභය නිවියදම බෙදන්න. ඒක ලාභය වාල හොයා ගන්න. හරි. ඒක තමයි ක්‍රම මේක ඉගෙන ගන්න. ලාභය බෙදන්න ඕන වියපු වියදම. හරි. වියපු වියදම. ඒකයි ගුණ කරන්න ඕන පුතේ 100 ප්‍රතිශතයක් ඕන නිසා. ඉතින් පුතේ ලාභයක් හොයන්න නම් ලාභය හොයන්න වෙන්නේ එයා විකුණන මිල මිලියන 4.8යි. විකුණපු මිලෙන් අඩු කරන්න ඕන පුතේ. එයාට ගියපු වියදම. වියදම තමයි පුතේ ගන්න ගියපු වියදමයි රෙපයාර් කරන්න ගියපු වියදම. මේක ගත් මිල මේක අලුත් වැඩි මේ දෙකම යාට ගියපු වියදම. හරි. ගන්නත් එයාගෙන් මුදල් අතින් ගියේ. අලුත් වැඩියා කරන්නත් එයාගේ අතින් තමයි මුදල් ගියේ.
ලාභයක් බවට පත් වෙන නම් මේ හතරයි දස මාට මේක අඩු වෙන්නේ නැහැ. හතරයි දස මාටෙන් අඩු කරන්න ඕන පුතේ. මෙන්න මේ දෙකේ එකතු. 3.2යි දසම 8යි. මේ දෙක එකතු කරාම පුතේ නෝ හතරයි දසම 2යි. අමතර කරනවා. දැන් ලාභය එන්නේ පුතේ 4.8 න් 4ක් අඩු කරා. එතකොට එනවා 0.8. හරි. එතකොට ලාභ ප්‍රතිශතය ගණිතින්නේ 0.8 බෙදීම මේ 4 කියලා කියන්නේ පුතේ වියදම. ගියපු වියදම 4. මිලියන 4. හරි. ඒක ගුණ කරනවා දසම අට සීයෙන් ගුණ කරද්දි පුතේ මෙහා ගන්න 0.8 ගුණ කිරීම සීය. හරි. එතකොට මේ දසම තිත මෙතෙන්ට එනවා 10කින් ගුණ කරා. එතකොට 8 වාරයක් 10. ඒ කියන්නේ 80. 80 බෙදීම 4 20යි. මෙන්න මේක තේරුම් නැහැ. ලක්ෂ 8. ලක්ෂ 8 මිලියන කරපු. අනාගත. ලක්ෂ 8 මිලියන 80යි 800යි 8000යි 80000යි ලක්ෂ 8. අන්න එහෙමයි කරන්නේ. හරි ලක්ෂ 8. දැන් මේක බෙදන්න ඕන පුතේ. මිලියන කරන්න යන්නේ. මිලියනයක් කියන්නේ පුතේ ලක්ෂ 10ක්. හරි. දැන් ලක්ෂ 10කින් බෙදන්න. 10යි 100යි 1000යි 10000යි ලක්ෂයයි ලක්ෂ 10යි. අන්න මිලියන. ලක්ෂ 8 ලක්ෂ 9 බෙද සමාන බිංදු ප්‍රමාණයක් අපිට අයින් කරන්න පුළුවන්. එතකොට අපිට තියෙන 8 බෙදීම 10. ඒ කියන්නේ පුතේ 0.8. 8 බෙදීම 10 කියලා කියන්නේ 0.8. එහෙනම් අලුත් අධ්‍යාවට ගියපු ප්‍රමාණය මිලියන 0.8. හරි. ඔබ තමයි කතන්දරේ දැන් ටිකක් ඔයගොල්ලෝ තේරෙන්නේ නැති කියලා හිතනවා. මේ කරන්න පුළුවන් උපරිම ශ්ලෝකුත් ඒයි. මේකක් පොඩ්ඩක් ක්ලික් වෙන්නේ නැති කට්ටිය ඇති මොකද එකපාර මේක කරන නිසා. ඔයාලට එතකොට කරන්න තියෙන එකම ඔප්ෂන් එක තමයි මේ කෝඩින් එක බලලා ආය ආය සරයක් මේක කරන්න. හරි. ආය සරයක් මේ කරන්න ටික හද. හරි. එතකොට වැඩි තේරුම් ගන්න පුළුවන්. හරි. පොඩි සටහනක් දාලා මුතියට. ගොඩක් කටයුත්තේ කොහොමත් වේග මේ අපිද උත්සස් පෙලා කලා විෂය ධාරාව යටතේ ගොඩක් කලාවට ඉගෙන ගන්න කට්ටිය මේ ගානක් දැකලවත් නෑ ඇත්තටම. හරි. එකතු කරන එක කවුරු දෙක තුන අරු තුනක් විතර යනකම් දැකලවත් නෑ. ඒක නිසා මම ගොඩක් මේ ක්ලික් වෙන්නේ නෑ ඇත්තටම. හරි. කොහොමත් සාමාන්‍ය පොදු පරීක්ෂණයක පාස් වෙන්න මේ ගණනුත් අපි ටච් එකේ තියාගමු. මම තව තව පොඩි පොඩි වැඩ ටිකක් තියෙනවා ඉතින් පාස් කරගන්න ඉතින් ඔයගොල්ලෝ බයන්න එපා ක්ලාස් එකත් එක්ක දිගටම ඉන්න අනිවාර්යයෙන්ම ක්ලාස් සාමාන්‍ය පොදු පරීක්ෂණය පාස් කරලා දෙන්න. හරි. හයි තව ඊළඟ ප්‍රශ්නෙට යමු.
දාහතරවනි ප්‍රශ්න කරන්න පුතේ මෙන්න මේ ප්‍රශ්නේ හරි 14 වෙනි ප්‍රශ්නේ 2019 පාස් පේපර් එකක් පුතේ හරි ඍජු කෝණාශ්‍රයක එක පැත්තක දිග කතන්දරයක් තියෙනවා අනේ ගන්න හදන්න හරි 14 වෙනි ප්‍රශ්නේ කරන්න හරි මුදේ කතාව තේරෙන්නේ නැති කියලා හිතනවා හරි මේක තමයි ප්‍රශ්නේ ඍජු කෝණාශ්‍රයක් තියෙනවා හරි එයාගේ දිග බලල 140කින් වැඩි වෙනවා කියලා තමයි කියන්නේ ඊයේ කිව්ව 140කින් වැඩි වෙනවා කියලා කියන්නේ හරි එතකොට මේ ගණන් හදන පහසු ක්‍රමය තමයි මුදේ මේ ගණන් ඔක්කොම මේ ක්‍රමයට තමයි හදන්නේ හරි ආයි කිසි ගැටක් කතන්දරයක් නැහැ ඔයාලට ඍජු කෝණාශ්‍රවල වර්ගඵලයේ වැටීම් මඩුවීම් ගණන් දෙකක් තුනක් කරාට පස්සේ අනිවාර්යෙන් එකම ක්‍රමයකට තමයි ඔක්කොම කරන්න තියෙන්නේ. හරි. ඔයාලගේ අවුරුද්දේට තක්කාල කරන්න ඕනේ. හරි. මෙයා ගන්න පුතේ. දිග 140කින් මේ වැඩි වෙන්නේ. පළලත් 140කින් වැඩි වෙන්නේ. ඔයාලා හිතන්න ඕන පුතේ ඍජු කෝණාශ්‍රයේ දිග c(i) x කියන. හරි. c(i) x කියන්නේ පුතේ. ඒක බය වෙන්න එපා. දැන් හරි. x කියලා කියන්නේ මොකක් හරි දිග. ඒක අපි දන්නේ නැහැ. මොකද අපිට නිශ්චිත වශයෙන්ම ඍජු කෝණාශ්‍රයේ දිග දීලා නැහැනේ. ඒක නිසා අපි සංකේතයක් දාගන්න c(i) x කියලා. ඒතර ඔයාලට ප්‍රශ්නයක් එයි. ඇයි අපි x දාගත්තේ? c(i)ක් දාගත්තේ කියන්නේ. මේක x සහ y අරගෙනත් ගණන් හදන්න පුළුවන් බැරි නෑ පුතේ. හැබැයි සුළු කරන්න ගියාම අපහසුවක් වෙනවා. හරි? නිසා මේක ලේසි c(i) දාගත්තට පස්සේ මේක දිග 100යි x එහෙනම් හැදිච්ච අලුත් එකේ 140කින් මේ වැඩි වෙන්නේ එහෙනම් අලුත් එකේ දිග 140යි x අන්න එහෙම ගන්න පුළුවන් පුතේ පහසුවෙන්ම මෙතන 100යි x කියලා දාන්න දැන් කතාව තේරුණා ඒ තේරුම් නැත්නම් අත්ගාල කියන්න 100 දාගත්ත පුතේ මේ ප්‍රතිශත විදිහට ගත්තම මේක ලේසි මෙතන ඊළඟ දිග ලියන්න 100යි x කියලා ගත්තොත් 140කින් වැඩි වෙන්නේ. එහෙනම් මෙතන දිග 140යි x වෙනවා. හරි. දැන් පළල ගන්න පුතේ 100යි y කියලා. 140කින් වැඩි වෙනෝනේ. එහෙනම් පළල 140යි y වෙනවා. හරි. පළල 140යි y වෙනවා. ඒක තමයි ක්‍රම. තවලයි කරන්නේ. දිග 120කින් වැඩි වෙලා පළල 110කින් වැඩි කරා කියලා. හරි. දිග පළල වෙනස් විදියට තමයි වැඩි වෙන්නේ. දිග 120කින් වැඩි. පළල 110කින් වැඩි වෙනවා. එතකොට පුතේ මට දිග පළල කියන අලුත් එක්කෙනාගේ දිග පළල. හරි. මැසේජ් කරන්න ඕනේ කවුරු හරි කියන්න කමක් නැහැ. මයික් එක ඔන් කරලා කියන්න. දිග මොකක්ද? මෙතන 100යි x දිග 120කින් වැඩි වෙනවා. හරි. දිග 120කින් වැඩි වෙනවා. ඒක අලුත් ඍජු කෝණාශ්‍රයේ දිග.
ඔකියන්නේ සදිගේ 120යි. අවන් හරි දිග එහෙනම් 120යි අනහරි පළල 110යි බයි. 110යි වගේ අන්න කතාව එහෙම තමයි ගණන් හදන්න ඕන හරි වැඩේ දැන් තේරෙනවා දැන් මේක දිග පළල පුතේ 140 කින් දෙපැත්තම වැඩි වෙන්නේ එනිසා මෙතන 140යි x මෙතන 140යි බා හරි දිග පළල ඔය විදිහට තමයි තියෙන්නේ ඊළඟට අන්න බලන්න වැදගත්ම එක දැන් වර්ගඵලය වැඩිවීමේ ප්‍රතිශතය තවහට බලන්න මම ක්‍රමයෙන් කියලා දුන්නා වැඩිවීමේ ප්‍රතිශතයක් වන්න නම් ආ මතක කෙනෙක් කියන බලන්න වැඩිවීමේ ප්‍රතිශතය කොහොමද වෙන්නේ मतलब के लिए क्या वैडिवी में प्रतिशत है राइट वैडिवी में प्रतिशत है नाम कुते अनलर्न क्रम वैडिवी में प्रतिशत है मैं पुलवा मार मतलब क्या है सर वैडिवी में प्रतिशत है समान है वैडिवी में प्रतिशत है वैडिवी अरे लाभ प्रतिशत है वहाँ कितने लाभ है भाई හරි වැඩි වීමේ ප්‍රතිශතයක් යැයි වැඩි වීම බෙදන්නේ අඩු වීමේ ප්‍රතිශතයක් යැයි අඩු වීම බෙදන්නේ හැබැයි බෙදන්නේ පුතේ මුලින් තිබුණු එක මුලින් තිබුණු ප්‍රමාණය හැම වෙලාවෙම එහෙමයි පුතේ වැඩි වීමේ ප්‍රතිශතයක් නම් වැඩි වීම වැඩි වීම බෙදනෝ මුලින් තිබිච්ච ප්‍රමාණය අඩු වුණා නම් අඩු වීමේ ප්‍රතිශතය ගනිද්දී අඩු වීම බෙදන මුලින් තිබිච්ච ප්‍රමාණය ඒක ගුණ කරනවා පුතේ ප්‍රතිශතයක් නිසා සීයි අයිත් මෙතෙන් කෙනකන් තේරුම් නැති කවුරු හරි ඉන්නවද මට්ටක් ගාලේ හරි වැඩි වීමේ ප්‍රතිශතය වැඩි වීම ඒ කියන්නේ පුතේ අහන්නේ වර්ගඵලයේ වැඩි වීමේ ප්‍රතිශතයනේ නා වර්ගඵලයේ වැඩි වීම බෙදන්න ඕන පුතේ මුලින් තිබිච්ච ප්‍රමාණය ඒක ගුණ කරනවා සීයි හරි ඊළඟට මම හිතන තේරෙන්නේ නැති කෙනා වර්ගඵලයේ වැඩිවීම හොයන්න පුතේ කොහොමද මෙයාගේ වර්ගඵලය වෙනම ගමු මෙයාගේ වර්ගඵලය අපි වෙනම ගමු ඒ දෙක අඩු කරමු ඍජු කෝණාංශයක වර්ගඵලය මතකෙ පුතේ ඔයගොල්ලෝ කාටද මතක සායයක කියලා දෙන්නකෝ හරි නම් යාක් කොහේ තේරුම් නැද්ද දන්නේ නැහැ ඔකියන්නේ කවුද රෙලුකනේ දිග වැඩි කිරීම පළලස ඔව් දිග වැඩි කිරීම පළල ඍජු කෝණාංශයක ආදී දැන් ප්‍රශ්නේ තියෙන එක මේ කොහෙද තේරුම් නැත්තේ මේ 100x 140x කතාව තේරුණාද තේරුණා නැතුව කට්ටුනා සර හරි දිගේ අවුලක් නැහැ හරි දිග 100x හා 140x මේ අර එකම උදාහරණයක් කරන් කිව්වනේ වර්ගඵලය වැඩිවීමේ ප්‍රතිශත වර්ගඵලය වැඩිවීමේ ප්‍රතිශතය එහෙමනම් පුතේ අනිවාර්යෙන් වර්ගඵලය වැඩිවීම තමයි උදේ අන්තිම මුලින්ම ප්‍රතිශත නම් භාග තියෙනෝනේ භාගික වර්ගඵල දැන් මේක වැඩිවීම උඩට ලියලා යටට තියන ලියන්න ඕනේ පුතේ මුලින් තිබුණු වර්ගඵල එකල ගුණ කරනවා සීයේ ආගෙන ඉන්න පුතේ තේරෙයි වැඩේ ටිකක් චුට්ටක් කරනකොට තේරෙනවා හරි වර්ගඵලයේ වැඩිවීම මුලින් තිබුණු වර්ගඵලයේ පුතේ දිග ගුණ කිරීම පල 100i x ගුණ කිරීම 100i y ඒ කියන්නේ පුතේ 1යි බිංදු 2යි බිංදු 4යි x y අන කලින් තිබුණු වර්ගඵලය දිග ගුණ කිරීම පලනවා 100i x ගුණ කිරීම 100i y එකයන් පුතේ 1.4 xy හරි 1.4 xy ආයන මෙයාගේ වර්ගඵලය කියන ඍජු කෝණාංශයේ ලොකු උනාම වර්ගඵලය එකසිය හතලියයි x ගුණ කිරීම 140යි y එතකොට පුතේ 14 වරක් 14 තමයි වාල් බලන්න ඕනේ මොකක්ද
දාහතර වරක් දාහත් හතර වරක් හතර දාසියයි එකක් ඉතුරුයි ඕන ක්‍රමේ මතක නැති කට්ටි ඉන්නවා ඒක හතර වරක් එක හතරයි මේ එකයි පහ එක් වරක් හතර හතරයි ඒක ලියන්නේ මේ එකක් පන්නල මතකත් දන්නේ එක් වරක් එක එක අනේ 196යි හරි 14 වරක් 14 196යි එහෙනම් මෙතන ලියන 196 බින්දු දෙකක් තිබුණා පුතේ ඒ බින්දු දෙක අගට ලියලා xy මම තේරුමක් දන්නේ නැහැ කලින් වරක ඵලය මෙන්න 10 10යි xy වර්ග ඵලය වැඩි වුණාට පස්සේ පුතේ 19600යි xy එහෙනම් මට කවුරු හරි කියන්න පුතේ වර්ගඵලයේ වැඩිවීම කොච්චරද මට කියන්න කවුරු හරි මැසේජ් කරත් කමන්නේ හැමෝ දැන් මට කියන්න වර්ගඵලයේ වැඩිවීම කොච්චරද කලින් තිබුණු වර්ගඵලයේ පුතේ 10000යි xy වැඩි 19600 19600යි වර්ගඵලයේ දෙවැනි අවස්ථාව එහෙනම් වර්ගඵලයේ වැඩිවීම පුතේ මේකෙන් මේක අඩු කරනවා අන වර්ගඵලයේ වැඩිවීම බෙදන්න ඕන අනිවාර්යයෙන්ම පුතේ මුලින් තිබිච්ච ප්‍රමාණය මුලින් කොච්චරද වර්ගඵලයේ 10000යි xy 10000යි xy ගුණ කිරීම සි දැන් බලන්න පුතේ 19600 xy ගෙන් 10000 xy අඩු වුණාට පස්සේ 9600 xy තේරුණා කතන්දර මේ බලන්න 19600 xy ගෙන් අඩු කරන්න ඕන පුතේ 10000 xy එතකොට එනවා 9600යි xy දැන් බලන්න අපි අර දාගෙනපු සංකේත වලට මොකෝ වෙන්නේ කියලා පුතේ උඩයි යටයි එකම තියෙනම් ඒව කපලා ගන්න මේ බින්දු දෙකට මේ බින්දු දෙකත් කැපේ මේ බින්දු දෙකට මේ බින්දු දෙකත් කැපේ අන්තිමට ඉතුරුනේ බලන්න 96 විතරයි ඒ කියන්නේ පුතේ ප්‍රතිශතය 196යි දැන් වර්ගඵලය වැඩි වීමේ ප්‍රතිශතය සියයට 96 දැන් හරි ලේසි ප්‍රතිශත ගණන් හදාදි බලන්න තේරුම් ගන්න ක්‍රමය වර්ගඵලය වැඩි වීමේ ප්‍රතිශතය නම් වැඩි වෙච්ච වර්ගඵලය බෙදන්න ඕන මුලින් තිබිච්ච වර්ගඵලය ඒක තමයි එකම සිද්ධාන්තය ඔගොල්ලෝ තේරුම් ගන්න තේරුම් නැත්තම් කියන්න දෙන්න ඔයයන්ට ඒ අතරතුරේ පරිසතහනක් දාගෙන වැඩේ කරා ආයිති මේ වගේ ගණක් ආවත් පුතේ එකම ක්‍රමය මෙහෙමයි කරන්නේ ඉවාගේ විභාගයට આવත් මේ ගාන කලිවරම උගුලට කරන්න පුළුවන් දැනුත් පොඩක් වැඩේ ක්ලික් කරන්න නැති කට්ටියට ආයෙ චාන්ස් එකක් තියෙනවා පුතේ රෙකෝඩින් එක දෙනවා රෙකෝඩින් එක දුන්නට පස්සේ ඔයගොල්ලෝ ඒක කීප සැරයක් හරි බලලා වැඩේ කරන්න දැන් පොඩි සටහනක් දාගන්න පුතේ
कंट्री सिग्नल रिकॉर्डिंग मम्मी क्लास स्पॉन्सर मेसेजाई हमें क्या आलू बंद किया ना होते हैं पुलवामा में आलू आदर शेयर कर देने के बाद लास्ट से काफी हमें तीनों आए कि नहीं खाली आलू देना जानू तो खारू में टारी कुते खाली नवस्ता का समाप्त चितर में किया तभी मैं करना बैठ सकता हूँ ना ते के यार समाप्त न हुआ इतने एक ओगोलों का हानि अपने पुत्र ओगोलों की कैंपस जाने के टा हानि अपने हैं यात्र मार एक निशा में जो तो कमा किधर पुलवाना पुत्र में एक आलू बंद किया ना छोटी देखती होते पूर्वी क्लास क्लास थोड़ी फीडबैक कमेंट हेतु मेसेज अतरम क्लास की कमेंट खरदरिया कलबले कर అది మే క్రమేట గియొత్ అపిట మే కొమత్ పేపర్ ఏగా అసమత్తిన్నే మంగేగా మోన జాతి కరి ఓలం పేపర్ ఏగా ఓలు సమత్ కరవ దేనుగా ఇక బై వెన్ని అనివార్య కామెంట్ ఏకక్ దానం తీ ఇక లోపు దేయక్ మాట ఇతకు అనితాక తీ షేర్ కర గన్న పులం తవ కల్ తీర ని సరం ఐట అబి ఇలం గాన కరం దాసే విని ప్రశ్న బలంది కేవన దాసే విని ప్రశ్న కేవల ఆ
සො කියන වහන්න. හරි විදිහේ වුණා. හරි. ABC කියලා පුජ්‍යලයක් තුන්දෙනෙක් ඉන්නේ පුතේ. හරි ABC කියලා පුජ්‍යලයක් තුන්දෙනෙක් ඉන්නෝ. ඒ තුන්දෙනාගේ වැටු අතර අනුපාතය තමයි පුතේ 2ට 3ට 4 කියලා කියන්නේ. හරි. එතකොට මේ කට්ටියට වැටු වර්ධකයක් දෙනවා පුතේ. ඒ කියන්නේ වැඩිවීමක් වෙනවලු 100ට 20ක වැඩිවීමක් තමයි තියෙන්නේ. B ට 120ක වැඩිවීමක් සීට 130ක වැඩිවීමක් තියෙනවා. වැටුප් වර්ධක ලැබුණට පස්සේ වැටුප් අතර නවානුපාතය තමයි අපි ගන්න. දැන් ඔයගොල්ලෝ හිතන්න මෙහෙම මුතේ. මේ වැටුප් 2ට 3ට 4නේ. මේක අපි හිතන්න පුළුවන් අපිට ඔක්කොම 10න් ගුණ කරපුවොත් මුතේ. මේ වැටුප් 20යි 30යි 40යි කියලා ඕනනම් හිතන්න පුළුවන්. 10න් ගුණ කරොත් 2000යි 3000යි 4000යි. අන්න ඒ වගේ වැටු අපි දන්නේ නැහැ නිශ්චිත වැටුප මොකක්ද කියලා. හැබැයි අනුපාතය තමයි දන්නේ. 2000ට 3000ට 4000ට තමයි අනුපාතය. හරි. 100ක් වැඩි කරොත් උදේ වැටුප 200යි 300යි 400යි කියලා අපිට හිතන්න පුළුවන්. ඒක නිශ්චිතාගයක් දන්නේ නැහැ. අපිට ඕන මේ තුනේ මොන එක වුණත් ඉඳන්න පුළුවන්. අපි ඒක දන්නේ නැහැ හරියට මොකක්ද කියලා. හරි. එක්ක වටුප 2000යි 3000යි 4000යි වගේ එකක් වෙන්න පුළුවන්. වෙනස් තව ගොඩාක් සංඛ්‍යා තියෙනවා මේ උදාහරණයක් කියන්නේ. එක්ක 200යි 300යි 400යි කියලා හිතන්නත් පුළුවන්. හරි. දැන් මේ වගේ ගණනක් දුන්නට පස්සේ ඔයාලා හිතන්න පුතේ මෙහෙම. වටුප 200යි 300යි 400යි කියලා හිතන්න. හරි ඒක ප්‍රශ්නයක් නෙමෙයි මේ හිතුවයි උත්තරට යන්න පුළුවන්. හරි දැන් මට කියන්න 100ට 20කින් වැඩි වුණොත් මෙයාගේ වැටුප කීයක් වෙනවද? අන්න හොඳට තේරුම් ගන්න. වැටුප පුතේ 100ට 20ක් වැඩි වෙනවද? 100කට රුපියල් 20ක් වැඩි වෙනවා. 100කට රුපියල් 20ක් වැඩි වෙනවා. 200කට කියක් වැඩි වේද? හත්ක් කාල කියන්නේ රුපියල් 400 කීයද? 400 100කට රුපියල් 20යි වැඩි වෙන්නේ. 200කට නම් කීයක් වැඩි වෙනවා? 40යි. 40. අන්න 40. හරි. ඒක තේරුම් ගන්න කට්ටිය කියනවනේ වට්ටක් ගාල ගැන. 100ට 20ක් මේ වැඩි වෙන්නේ. එහෙනම් 100කට රුපියල් 20ක් වෙනවද? එහෙනම් රුපියල් 100ක් කියවුවොත් තව 20ක් වැඩි කරගන්න. එහෙනම් තව 100ක් කියවුවම නේද 200ක් කියන්නේ පුතේ. එතකොට 200ක් කියවුවොත් රුපියල් 40ක් වැටු උපද්දකයක් ඉතින් තව දෙනවා. එහෙනම් මෙයාගේ නව වැටු 200යි නේ අපි හෙව්වයි කියලා හිතන්නේ. නෑ නව වැටු පැත්තටම 240. ඔන්න තේරුම් නැති කවුරු ඉන්නවනම් දැන් මට ඒක එකපාර තේරෙන්නේ නැති ඒ ගොඩක් කලවට. ප්‍රශ්න තියෙනවා කියන බරකට ප්‍රශ්න කිය. ආයි කියලා දෙන්නු සර් එක. ඔව්. නා ආගන් පුතේ හරි. දැන් ABC කියලා පුජ්‍යලය තුන් දෙනෙක් අතරේ වැටු අතර අනුපාතය තමයි අපිට 2ට 3ට 4 කියලා දීලා තියෙන්නේ. අනුපාතනේ දීලා තියෙන පුතේ 2ට 3ට 4 අනුපාතය. ඒකේ අදහස තමයි පුතේ ඒ කට්ටියගේ වැටු රුපියල් 20 වෙන්න පුළුවන්. රුපියල් 20යි 30යි 40යි වෙන්න පුළුවන්. ඒක අපි දන්නේ නැහැ හරියට. හරි. 1000 ගුණ කරොත් 2000 වෙන්න පුළුවන්, 3000 වෙන්න පුළුවන්, 4000. මේ තුනම එකම සංඛ්‍යාවකින් ගුණ කරාම එක වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපි මේක ගුණ කරොත් 10000යි. එතන මෙතෙන් කියන්නේ 20000. මෙතෙන් දෙන්නේ 30000. මෙතෙන් දෙන්නේ 40000. අන්න ඒ කට්ටියගේ වැටුප් ප්‍රේ සෙට් එක වෙන්න පුළුවන්. 20000, 30000, 40000 වෙන්න පුළුවන්. අපි ඒක නිශ්චිත අගය දන්නේ නැහැ. හරි. එහෙම අවස්ථාවකදී ඕගොල්ලෝ හිතන්න මේවා 100ට අගයන්නේ අපිට දීලා තියෙන්නේ. ඒක නිසා ඔයාලා හිතන්න මේක වැටුප් 100න් ගුණ කරොත් 200යි. 3
සීයෙන් ගුණ කරාම 300යි. හතර සීයෙන් ගුණ කරාම 400යි. වැටුප් ටික ඕක වෙන්නේ නැති කියලා හිතමු. හරි. වැටුප 200යි 300යි 400යි කියලා හිතමු. අන්න එතන කෙනකම් පැහැදිලි නැද්ද? ඒ එතන හිතන එක. හරි. එහෙම හිතන්න පුළුවන් පුතේ දැන් අපිට එක මාගයකින් ගුණ කරාම වැටුප එන්නේ ඔක. 100ෙන් ගුණ කරොත් 200යි. 300යි 400යි කියලා තමයි. එහෙම කියලා අපිට ගන්න හදන්න පුළුවන්. හරි. එහෙම ගන්න හේතුව තමයි පුතේ අපිට දෙන්නේ වැටුප් වර්ගකයේ 100ට 20යි. 100කට 20යි පුතේ අපිට දෙන්නේ. 100කට 20යි දෙන්නේ. එහෙනම් 200කට 40ක් දෙනවා. මෙයා හොයලා තියෙන පුතේ රුපියල් 200යි. එහෙනම් එයාගේ නව වැටුප වෙන්නවා. අර දෙන 40ක් එකතු කරලා 240යි. දැන් ඔයගොල්ලෝ තේරුම් ගන්න පුතේ. අපි මේ 2000යි 3000යි 40000යි කියලා ගත්තයි කියන්නේ. වැඩේ අමාරු වෙන හැටි තේරුම් ගන්න. 2000යි 3000යි 4000යි කියලා ගත්තනම් 100කට 20යි. දෙදාහකට කොච්චර වැඩි වෙනවද කියලා අපි හොයන්න. ඒක ටිකක් අමාරු නිසා තමයි මෙතන මේ 200 ගත්තේ. හරි ලේසියි. 100කට 20ක් නම වැඩි වෙන්නේ. 200කට වැඩි වෙන්නේ රුපියල් 40යි. එනවා යාගේ නව වැටුප 200යි. රුපියල් 300කට කීයක් වැඩි වෙනවද? හරි දන්න කෙනෙක් කියන්න. රුපියල් 300ක් ලැබුවොත් එයාට කීයක් වැඩි වෙනවද? යයි සර්. යයි. යයිද? හොඳට හිතා. 60යි. රුපියල් 100ක් ලැබුවොත් පුතේ 20යි දෙන්නේ. 200ක් ලැබුවොත් රුපියල් 70යි. 70. ඔව්. 300ක් වුණොත් 60 60 60 60 60 මෙයාගේ වැටුප එනවා නව වැටුප පුතේ 300යි හැබැයි 100ට 20ක් වැඩිපුවාම් වෙනෝනේ ඒ කියන්නේ 300ට රුපියල් 60ක් 60 300 60 හවු විතර පොළව ගන්නවා ුපියල් 40 කියලා හිතුවා එයාට වැටුප් පැඩි වෙන්නේ පුතේ 100ට 30 සියක් කෙවුවත් පුතේ රුපියල් 30ක් වැඩි පුරා හම්බ වෙනවා. එහෙනම් 200ක් කෙවුවොත් කීයක්? 200ක් කෙවුවොත් කීයක් වැඩි වෙනවා? 60. තුන් සියක් කෙවුවොත් 90යි. 400ක් කෙවුවොත් කතාව තේරුමක් ගන්න යාම බලන්න පුතේ සී කියන පුජ්‍යලයට වැටුප් වර්ගකේ එන්නේ පුතේ 100ට 30ක් වැඩි 100ට 30ක් කියන පුතේ 100කට රුපියල් 30ක් අපිට හම් වෙනවා ඒ කියන පුතේ 200කට 60ක් හම් වෙනවා 30න් 30 තමයි වැඩි 300කට 90ක් හම් වෙනවා 90ට තව 30ක් එකතු කරාම 120යි නේ රුපියල් 400ට 120ක් හම් වෙනවා එනම් යාගේ නව වැටුප පුතේ 400ට තව 120ක් එකතු වෙලා 520ක් වෙනවා. අන්න නව වැටුප. එතකොට නව වැටුප අතර අනුපාතය අපි හොයාගත්ත පුතේ 240යි 360යි 520යි. අපේ ප්‍රශ්න තියෙනම් කියන්නේ. ඔබ තමයි ක්‍රමය. වැටුප් අතර අනුපාතය තියෙනකොට කරන්න පුළුවන් විදිහක් තමයි පුතේ මම මේ කියන්නේ.
මට මේක ගණන් ටිකක් කරන්න මේ ගාන පුතේ අවස්ථා කීපයක් ඕගොල්ලෝ හදන්න එතකොට වැඩි ටිකක් කොළඹට යනවා දැන් මම මේක කියද්දි මට මේක තේරුණා නේද ඕගොල්ලෝ අහන්න ඉන්නකොට එකපාරම ඒවා ඇහෙන නිසා එකවරම ඔළුවට යන එකක් නෑ පුතේ හරි ඒක නිසා ඔගොල්ලෝ දෙසරයක් තුන්සරයක් කම්මැලි නැතුව වැඩේ කරන් සිටියහ තොර අපිට මේක ප්‍රතිඵලයක් ගන්න පුළුවන් දැන් මේවා අතර අනුපාතය පුතේ සරල කරගන්න පුළුවන් ඔක්කොම 10ක් බෙදුවත් පුතේ බිංදු ටික නැති වෙලා ආය 24ට 36ට 52යි. තව මේක සරල කරන්න පුළුවන් පුතේ ඔයගොල්ලන්ට ඕන දෙකෙන් බෙදමු. හරි ටික ටික බෙදන් යන එක පාර බැරිනම් 12යි 18යි 26යි. හරි. තව බෙදන්න පුළුවන් දෙකෙන් 6යි 9යි 13. කොයිද වඩා මේක බෙදන්න බෑ. 6ට 9ට 13 තමයි උත්තරේ. 6ට 9ට 13 තමයි උත්තරේ. ඔබ තමයි සරලම ආකාරය. හරි. 6ට 9ට 13 තමයි ඉන්නේ අපිට අන්තිමට. බලන්න එහෙම උත්තරයක් ඇති පුතේ. මේක සරල කරගත්ත දෙකෙන් බෙදුවා ආයිසරයක් දෙකෙන් බෙදුවා. එතකොට එනවා 6ට 9ට 13යි. හරි. පිළිතුර වෙන්නේ පුතේ එතකොට හයට නමයට දහතුන තුන්වැනි උත්තරය තමයි තියෙන්නේ 16 වෙනි ප්‍රශ්නේ තුන්වැනි උත්තරය තමයි තියෙන්නේ හරි පොඩි සටහනක් දාගන්න එකක් ගන්න प्रश्न මේ වගේ ගණන් ආයසරයක් ඕගොල්ලෝ දැන් ඉදරදී දැන් මම මේ වාණිජික ආශ්‍රයක දිග 100ක 25කින් අඩු කරනු ලබන අතර එහි පළල 100ක 50කින් වැඩි කරනු ලැබේ වර්ගඵලයේ වෙනස් වීම ප්‍රතිශතයක් ලෙස කොපමණද කියලා අහන්න හරි දැන් ඔය වගේ එකක් මම කරා දැන් හරි අපි ඒකත් කරලා බලමු දුන්න රයිට් මේක කරන්න ඕනේද නැද්ද අපි පුළුවන් වේද ඉදරදී ඕගොල්ලෝ කරන්න හරි කමන්නේ අපි ඔකමනේ 17 වෙනි ප්‍රශ්න පුතේ කියවලා උත්සාහ කරන්න බස් හරි 17 වෙනි ප්‍රශ්න තොරේ කොහොමද තේරෙන්නේ ඔබට 17 වෙනි ප්‍රශ්න පුතේ රූප සටහනක් ඇඳලා කියවන්නද මම කියලා දෙන්න
right දැන් බලන්න කලින් කරපු විදියමයි මුලින් ඍජු කෝණාශ්‍රයක් තියෙනවා බලන්න මේක ලේසි බව දැන් අපි කලින් එකක් කරමු හරි යාගේ දිග සීයයි x පළල සීයයි y කියලා දාන්න කලින් විදියම දිග සීයයි x පළල සීයයි y කියලා දාන්න එතකොට අපිට පුතේ මේ ගාන කියනවා දිග 100ට 25කින් අඩු කරනවා ඊළඟ යාගේ දිග 75යි x වෙන්නේ 100ට 25කින් කියන්නේ 100කින් 25ක් අඩු කරනවා එතකොට යාගේ දිග 75යි x වෙන්නේ පළල තිබුණේ පුතේ 100යි y ඒක 100ට 50කින් වැඩි කරනවා එහෙනම් 100ට 150ක් ඒක 150 वर्गपल वर्गपल हाँ मैं तो फिर दा दा हाई एक्स वाई दा दा हाई एक्स वाई मेरे पास तो कुछ नहीं है तो भाई एक्स बुना क्रीम है एक्सी अपन हाई तो रहा है तो भाई बाहर में बुना कर දැන් මට කියන්න පුතේ වර්ගඵලය වැඩි වෙලාද අඩුද 10000යි xy 11250යි xy වර්ගඵලය වැඩි වෙලාද අඩු වෙලා වර්ගඵලය පුතේ 11250 එහෙනම් ප්‍රතිශතය හොයන්නේ මතකද ප්‍රතිශතය වෙනස් වීම බෙදීම මුල් ළඟ හරි වෙනස් වීමේ ප්‍රතිශතයනේ අපෙන් අහන්නේ ලාභ ප්‍රතිශතයක් නම් කිතේ ලාභය බෙදන්නේ මුල් ළඟ වැඩි වීමේ ප්‍රතිශතය නම් වැඩි වීම බෙදන්නේ මුලින් ළඟ අඩු වීමේ ප්‍රතිශතය නම් අඩු වීම බෙදන්නේ මුලින් ළඟ දැන් වෙනස් වීමේ ප්‍රතිශතය නම් मुड़ी दहदा මේ බිඳුවට මේ බිඳුව දෙකට මේ බිඳුව 125 නැහැ බෙදීම 10 125 10 බෙදලා දශම අධික කියන්නේ පුතේ මෙතන ඕනම සංඛ්‍යාවක දශම අධික අගට තියෙනවා 10 බෙදුවම එකක් මෙතන එතකොට 12.5 12.5 सटना
හරි අපි ඊළඟ ප්‍රශ්න කරමු පුතේ. දවසේ අවසාන ගාන කරමු. හරි. ඊතුරු ගණන් ටිකත් අපි කරමු පුතේ මේ එක දිගට ඔක්කොම එකවර කරයි කියලා ඔගොල්ලෝ කරනකොට යන්නේ නැති නිසා. දැන් මම මේක තෝරාගෙන ගණන් ටිකක් ඔගොල්ලන්ට කරේ පුතේ පියවරෙන් පියවර මේ ප්‍රතිශත ටික වැඩි වෙන විදිහට. හරි. ඒ කියන්නේ තේරුම් ගන්න පුළුවන් විදිහට. ඒතර ඔගොල්ලෝ ලබන සතියේ එද්දී මේ කරපු ගණන් ටික හොඳට තුන් හතර සැරයක් කරලා පුතේ වැඩේ සෙට් කරන් ඉන්නවා. හරි. නැත්තම් වැඩේ තේරෙන්නේ. දැන් කරමු පුතේ 19 වෙනි ප්‍රශ්නේ කරමු. හරි 19 වෙනි ප්‍රශ්නේ. අනුර එක්තරා මුදලක් කියලා කතාවක් තියෙනවා. හරි. ගාන හොඳට කියවලා පොඩි කටුසටහනක් ගහලා උත්සාහයක් දරන්න. එතකොට කියලා දෙද්දී හොඳට තේරෙනවා. හරි මුදේ මෙයා ගන්න කතන්දරේ අපි චුට්ටක් එක හොඳට නිදහසේ අපි තේරුම් ගමු කොහොමද කරන්න කියලා. හරි මැඩ නවත්ත ලහමෙන් බලන්න ඉස්සෙල්ලා. හරි අපිට කියන්නේ අනුර පළවෙනි අවුරුදු දෙකේ 100%ක තමයි පොලියක් එන්නේ. හරි ණයට තමයි ගන්න යන්නේ මේ මුදල්. මොකක් හරි මුදලක් අපි දන්නේ. ඒ ගත්ත මුදලට පුතේ පළවෙනි අවුරුදු දෙකේ 100%ක පොලියක් එනවා. ඊළඟ අවුරුදු තුනේ 105යි. අවසාන අවුරුදු පහේ 104යි. එහෙනම් මේ ගත්ත ණය මුදල පුතේ අවුරුදු 10කින් තමයි ගෙවන්නේ. ඒ අවුරුදු 10 පුරාවටම එකම පොලි අනුපාතිකයක් නෙමෙයි තියෙන්නේ. පොලි අනුපාතිකය වෙනස් වෙනවා. හරි. මේ විදියට ගත්ත ණය මුදලට එයාට ගෙවන්න වෙන මුළු පොලිය තමයි පුතේ 11750 කියලා කියන්නේ. එතකොට අපෙන් අහනවා එයා ණයට ගත්ත මුදල කීයද කියලා. හරි. මේක හදන්නේ මෙහෙම හොඳට අහන්න. ඔගොල්ලෝ නම් වෙනම ගාණක් කියන්න. හරි. ඔගොල්ලෝ බැංකුවෙන් ගිහලා හරි රුපියල් 10000ක් ණය මුදලක් ගන්න. මේ ගාණට සම්බන්ධ නැහැ. නමුත් ඔගොල්ලෝ තේරුම් ගන්න එකක් කියන්න. කීයක ණය මුදලක්ද අපි ගන්න? රුපියල් 10000ක් ණය මුදලක්. 100යක පහක පොලි අනුපාතිකයක් කියන්නේ අවුරුද්දට 105. හරි. අවුරුද්දට 105. අවුරුදු දෙකකින් තමයි අපි 9 නිදහස් වෙන්නේ. හරි. අවුරුදු දෙකකින් තමයි 9 නිදහස් වෙන්නේ. අවුරුදු දෙකකම පොලිය කොහොමද අපුවන්නේ? බැංකුවෙන් ගන්න පුතේ රුපියල් 10000. අවුරුද්දට 105ක පොලියක් අපිට එනවා. අවුරුදු දෙකකට පස්සේ තමයි අපි 9000 වෙන්න යන්නේ. එතන අපිට ගෙවන්න වෙන මුළු පොලිය කොච්චරද කියලා අපි අහනවා. ගත්ත ණය මුදල බලන්න. ගත්ත ණය මුදල 10000.
දත්තනාය මුදල 10000යි. අවුරුද්දකට 100යට 5ක් ගෙවන්න. එනනම් මෙන්න අවුරුද්දකට කුලිය. 100යි සර්. අර දෙකට 100යි. අවුරුද්දකට 100යි. එක අවුරුද්දකට පොඩිය නෙමෙයි පුතේ. එහෙනම් අවුරුදු දෙකකට බලන්න මේක ගුණ කරනවා දෙකේ. හරි. ඒ ක්‍රමයේ පොඩ්ඩක් ඉගෙන ගන්න පුතේ. ණය මුදල 10000යි. අවුරුද්දට පොලි අනුපාතිකයේ 100ට 5යි. 10000 ගුණ කිරීම 100ට 5යි. අවුරුදු දෙකක් නිසා පුතේ දෙකෙන් ගුණ කරා. මෙන්න මේ කොටුව ඇත්තේ කතාව තේරුම් නැති කවුරු හරි देखा मैडम मे क्रमेट मत मैं मे गाँव गाने मुल्ला सीएट हाई इलाट सीएट पायसान हतर गय मुदल एक्स गय मुदल एक्स एक प्रश्ने एक एक्स बार गान ගත්ත ණය මුදල x කියන්නේ එහෙනම් මෙතන 10000ක් ණයට ගත්තම පළවෙනි අවුරුද්දේ පොලියෙන්නේ 10000න් 100ට 5ක් නේ ඒ වගේම තමයි ණය මුදල x ණය මුදල x පළවෙනි අවුරුදු දෙකට පොලිය 100ට 6යි අන්න 10000ක් කිරීම 100ට 5 වගේම තමයි x ගුණ කිරීම 100ට 6යි එතකොට එනවා පුතේ පළවෙනි අවුරුද්දට පොඩි අවුරුදු දෙකක් නිසා වැඩි කිරීම දෙක ආන්න දැන් කතාව පිරි වැඩි කිරීම දෙක ඔව් වැඩි කිරීම දෙක ඊළඟට එකතු කිරීම ඊළඟ එක සර් ඔව් එකතු කිරීම 100ට 5යිනේ x වැඩි කිරීම 100ට 5 වැඩි කිරීම දෙකයි पढ़ी की रीमा और दुख किया तूने तूने सुना है हाँ इलाका और दुपा नेकर तू की रीमा एक्स वैरी की रीमा सीए अतरा वैरी की रीमा पाहा हर देखा करते हैं विकट अंदर ही जब मैं यहाँ बीती है रुपये पालोगरी आओ देखा था बोली लिया मामा किया लेना हम इतनी पास से कौन तो शुरू कराने के ना रे ये आवश्यक ना जाने की एक दिशा उपलब्ध होना कोमना रहना हम ही एवं ऐसी मत किया ना पड़ी सटाना आप दागन में चले
ඊළඟට කරපු වැඩේ බලන්න පුතේ මෙතන ගුණ කරා 6 වරක් 2 12x මෙතන 5 වරක් තුන 15x 4 වරක් පහ 20x හරි කොයි විදිහට තමයි ගුණ කරේ අපි ඊළඟට හැම එකකම යටද 100ක් තියෙනවා මේ ටික එකතු කරාම පුතේ 47x වෙනවා හරි 47x ඊළඟට 11750 සමානයි 47x ගුණ කිරීම 100 බැඳීම 100 මේ 100 රැටි කරන්න පුළුවන් මේ පැත්තම 100 න් එකොළොස් දාහ සත්සිය පණහායි අගට පා බිංදු දෙකක් දැම් හරි සමානයි 47 එක්ස් අපි එක්ස් තමයි හොයන්න ඕන හරි 47 එක්ස් දෙපැත්තම 47 න් බෙදු මේ 47ට මේ 47 කැපිලා එක්ස් වෙනවා ණය මුදල අපිට හොයන්න පුළුවන් පුතේ. එකොළොස් ලක්ෂ 75000ක් තමයි තියෙන්නේ. ඒක බෙදන්න ඕන 47. ඒක පැත්තක බෙදලා බලන්න පුතේ. බෙදුවට පස්සේ නෝවාට උත්තරයක් 250යි. එදාස් 175 47 බෙදුවට පස්සේ 250ක් එනවා 25ක් එනවා ඔබ තමයි ණය මුදල. හරි බෙදලා බලන්න මම මේක බෙදන්න කියේ නෑ මේක මට මතකේ. මම හදද්දි මට මතකයක් තිබුණා. හරි 250ක් තමයි ඉන්නේ ඔබ බෙදුවට පස්සේ. හරි මේ ගාන තමයි ණය මුදල. අපි පිළිතුරු බලමු පිළිතුරු පත්‍රේ. ඔක ඇති යනවා. කවිඳු ඔක ඇති ඉන්නේ. ණය මුදල රුපියල් 25000ක් තමයි. ඔබලගේ ක්‍රමයේ තේරුම් ගන්න. මෙන්න මේ කොටු ඇතුලේ ක්‍රමයේ තමයි මේ වැඩේ කරන්නේ. ඒ සුළු කරන විදිය පොඩ්ඩක් තේරුම් ගන්න වැඩි හරි සුළු කරන විදිය තේරුම් ගන්න ඊට පස්සේ මෙන්න මේ ටික එකතු කරලා 47x බෙදීම 100 ඒක සුළු කරන් ගියාට පස්සේ පුතේ x වලට අපිට උත්තරයක් එනවා 25000ක් හරි ඒක තමයි උත්තරය මේ මේ ටික පොඩි සටහනක් හදන්න ක්ලාස් එක ගැන මොනවා හරි අදහසක් තියෙනවා කියන්න පුතේ මොකක් කරේ කියන්නේ අපිට ලබන සතිය වෙනස් කර ගන්න පුළුවන් දෙයක් තියෙන මොනවා හරි කියන්නේ කියන්නේ මොකක් හරි වෙනසක් ටයිම් එකේ ප්‍රශ්න සහ මොනවා හරි වෙනස් ගැටලු තියෙනවා කියන ස්පීඩ් එකේ ප්‍රශ්න සහ කල යුතු ගැටලු වල ප්‍රශ්න මොනවා හරි තියෙනවා කියන අපිට අවශ්‍ය නම් පුතේ සතියට දවස් දෙකක් වගේ දාලා අපිට ලඟුමත් එක්සෑම් එක ලඟුණාට පස්සේ කරන්න පුළුවන්. ආ දැනට අපි මේ විදිහට කරගෙන යමු. හරි. බලන්න ප්‍රශ්න තිබුණොත් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාන්න. හරි. ආ පේමන්ට් එක ගොඩක් කාලවට අහලා තිබ්බ මාසෙන් මාසෙට කියලා පුතේ පේමන්ට් එක එහෙම නැහැ. මාසෙන් මාසෙට නෙවෙයි. සම්පූර්ණ පෝස්ට් එකටම තමයි මේ ගාණ කියන්නේ මම. හරි. ඊතරු ගණන් ටික ලබන සතියේ කරනවද සතියේ අනිවාර්යෙන් කරමු. ලබන සතියේ කරමු. එතකොට ප්‍රතිශත පාඩම ගොඩනේ පිටි මේකෙන් ගණන් දෙක තුනක් අනිවාර්යෙන් පේපර් එකට එනවා ගණන් දෙක තුනේ අනිවාර්යෙන්ම අපිට ඒක ගොඩ දා ගන්න පුළුවන් ඒ විදිහට පාඩම් ටිකක් දැන් ගිය සතිය අපි ස්පීඩ් එක කරානේ සර් කතා කරන සද්දේ මදි කියලා කියනවා හරි සර් කෝස් එක කීයද කියනවා කෝස් එක රුපියල් 1000යි පුතේ හරි කෝස් එක රුපියල් 1000යි ඒ කියන්නේ එක්සෑම් එක තියෙනකම් හරි මාසෙකට මාසෙන් මාසෙට නෙවෙයි රුපියල් 10යි එක්සෑම් තියෙනකම් හරි
මේ මයික් වල ප්‍රශ්නෙත් එක්ක පුතේ ගොඩක් කාලවට ඒකයි මේ මේ සාමාන්‍ය නැචරලි එන හඬ ඔබ තමයි ඊට වඩා වේගින් සද්ද අනිත් මේ හවස ඉඳලා කෑ ගහලා ඉතින් අර මේ අන්තිමට හවස පන්ති කරනකොට පොඩ්ඩක් කොහොමවත් හොඳව නැහැ හරික මම අර මුලදි කිව්ව එක පොඩි කමෙන්ට් එකක් දාන්න පුතේ මේ මට පොඩ්ඩක් ෂෙයා කරගන්න ඕවා නිසා හරි WhatsApp එකට පොඩි කමෙන්ට් එකක් දාන්න කියලා තමුණාරි ගැටලු තියෙද ඔයගොල්ලන්ට අර මේ කොමන්ඩ් එකේ කියන මේ සාමාන්‍ය දැනීම ප්‍රශ්න අදාළ තුන්පියක් හරි හරි එහෙනම් වැඩේ නවත්තුම් පුතේ අද මේ ලබන සතිය අපි ඉතුරුලි කන්ටිනියු කරමු ගෙදරදී පුතේ පේපර් එක print out කරගෙන මේ ඉතුරු ගණන් ටික හදලා try කරමු ලබන සතිය කියලා දෙද්දි වැඩේ හොඳට set වෙනවා හරි උත්සාහයක් ගන්න හැබැයි අලුත් ඒවා කරන්න කලින් පුතේ මේ කරපු ගණන් ටික දෙසරයක් තුන්සරයක් කරලා කියන්න ඊට පස්සේ අලුත් ටික උත්සාහ කරන්න ලබන සතිය කියලා දෙද්දි මුලින්ම තේරෙනවා මුතේ ඔටි කරොත් හරි නැයිදී වැඩේ අපි පස්සේ නවත්තුමු. Mm. Emotional support.